අචින්තිතම්පි භවති චින්තිතම්පි විනස්සති. මේ ලෝකේ කවදාවත් හිතන දේ වෙන්නේ නෑ, වෙන දේ හිතා ගන්නත් බෑ. මේ එකක්වත් අපිට ඕන විදිහට වෙන්නේ නෑ. මයිකල් ජැක්සන්ට මොනවාද නොතිබ්බේ? ඇඟේ හැම කොටසක්ම ගබඩා කරලා තිබ්බනේ. දක්ෂ පක්ෂකම් තියෙන වෛද්‍යවරු 24 පැය සූදානම්වෙන් හිටියා. මැරුණේ නැද්ද? අපි ගැන කවර කතාද? අචින්තිතම්පි භවති චින්තිතම්පි විනස්සති. මේ ලෝකේ කවදාවත් හිතන දේ වෙන්නේ නෑ, වෙන දේ හිතා ගන්නත් බෑ. මේ එකක්වත් අපිට ඕන විදිහට වෙන්නේ නෑ. මයිකල් ජැක්සන්ට මොනවාද නොතිබ්බේ? ඇඟේ හැම කොටසක්ම ගබඩා කරලා තිබ්බනේ. දක්ෂ පක්ෂකම් තියෙන වෛද්‍යවරු 24 පැය සූදානම්වෙන් හිටියා. මැරුණේ නැද්ද? අපි ගැන කවර කතාද?